iBowan, welcome back to iBox Academy YouTube channel. අද මම ඔයාලට ඉන්ටරෙස්ටිං මෝහ ටියුටෝරියල් එකක් ගෙනවා. අද අපි යන්නේ කැරක්ටර් එකකට මවුත් එකක් ඩිසයින් කරන්න. හැබැයි මේකේ විශේෂත්වය අපි මේක ඩිසයින් කරන්නේ සිංගල් එක. එක ලේ එක තමයි මේ මවුත් එක ඩිසයින් කරන්නේ. මම අද ඔයාලට ඩිසයින් පාර්ට් එක සහ රිග් පාර්ට් එක දෙකම කියා දෙනවා. එහෙනම් වීඩියෝ එකත් එක්ක ඉන්න. ලෙසන් එකට යන්න කලින් ඔයාලා අපේ channel එකට අලුත් නම් මේ දැම්මම ගිහින් subscribe කරන්න. මම තප්පර 5ක් ඔයාලට දෙනවා. 1 2 3 4 5 thank you subscribe කරාට. එහෙනම් ලෙසන් එකට යමු. මේ තමයි අපේ character එක මේ ඉන්නේ අපේ මොළ කන්න. අපි මොළ කන්නට මවුත් එක ඩිසයින් කරමු. ඔයාලට පේනවා ඇති මේකේ මම ලේයර්ස් ටිකක් හදන් තියෙනවා. මේ හැම එකටම හැම පාර්ට් එකකටම ලේ එක ගානේ මම හදලා තියෙනවා. ඒත් එක්කම මේ ලේයර්ස් ඔක්කොම තියෙන්නේ හෙඩ් කියන ගෲප් එක ඇතුලේ. මතක තියාගන්න ඔයාලට දැන් කැරක්ටර් එකක් ඩිසයින් කරද්දී හෙඩ් එකට අවශ්‍ය ඔක්කොම ලේයර්ස් එක ගෲප් එකක් ඇතුලේ තියාගන්න. ඒක මේ අපිට මේක රීඩ් කරද්දී ගොඩක් වාසි. විශේෂයෙන්ම මේ කැරක්ටර් එක රොටේට් කරද්දී ටර්න් කරද්දී එක එක සයිඩ් වලට අපිට ගොඩක් වැදගත් වෙනවා මේවා ගෲප් කරලා තියාගන්න එක. right මේකේ මම මවුත් කියලා ලේ එකක් වෙක්ටර් ලේ එකක් අරන් තියෙනවා. ඒකේ මොකුත් මම තාම ඩ්‍රෝ කරලා නැහැ. අපි දැන් බලමු කොහොමද මේකේ මවුත් එක ඩිසයින් කරන්න කියලා. මුලින්ම මම මෙතන add point tool එකට ගිහින් මේ වගේ shape එකක් අපි දැනට ඩිසයින් කරගමු. right මේක තමයි මං හදාගත්ත ඩිසයින් එක. මේකේ අපි මේ දෙපැත්තේ කෝනර්ස් දෙක අපි ෂාප් කරගමු. කර්වේචර් ටූල් එකට ගිහින් ඔයාලට පුළුවන් මේක මේ වගේ ෂාප් කරගන්න. ඒත් එක්කම දැන් මවුත් එක ඇතුලේ දැන් මේකේ ෆිල් කලර් එක වයිට් තියෙන්නේ. මවුත් එක ඇතුලේ වයිට් නෙමෙයි අපි පොඩි ඩාර්ක් රෙඩ් වගේ කලර් එකක් දෙමු. ඔයාලා දන්නවා ෂේප් එක කලර් එක චේන්ජ් කරන්න අපිට සිලෙක්ට් ෂේප් ටූල් එකට ගිහින් මේ ෂේප් එක සිලෙක්ට් කරලා මේ වගේ කැමති කලර් එකක් ඔයාලට දෙන්න පුළුවන්. perfect right දැන් අපි වෙනදට කරේ මවුත් එකේ බේස් එක මෙහෙම ඇඳලා ඊට පස්සේ ටං වලට වෙනම ලේ එකක් ටීත් වලට වෙනම ලේ එකක් එහෙම තමයි අපි කරේ. අපි අද කරන්නේ මේ ලේ එකේම තමයි ඔක්කොම ටික කරන්නේ. මේක ටිකක් කම්ප්ලෙක්ස්. හැබැයි වැඩේ කරගත්තොත් ගොඩක් ලේසි අපිට. අපි ඉස්සල්ලාම දැන් හිතා ගන්න ඕන මොකද්ද ඇතුළෙන්ම තියෙන පාර්ට් එක කියලා. එතකොට අපිට ගන්න පුළුවන් ටං එක. ටං එකට මම මේ වගේ ෂේප් එකක් ගන්නවා. ඕවල් ෂේප් එකක්. right මේ ටං එකෙත් අපිට ෆිල් කලර් එක අපි චේන්ජ් කරමු නිකන් පින්ක් කලර් එකට. right දැන් මේක හරි. හැබැයි මේ මවුත් එකේ ෂේප් එකෙන් එළියෙත් මේ ටං එක පේනවා. අපිට එහෙම පේන්න අවශ්‍ය නැහැ. මේක ඇතුලේ තමයි මවුත් ෂේප් එක ඇතුලේ තමයි මේක තියෙන්නේ. ඒක අපිට පුළුවන් මේ select shape tool එකෙන් මේ ටං එක අඳගත්ත ෂේප් එක නැත්නම් මේ ඕවල් ෂේප් එක සිලෙක්ට් කරලා මෙතන ඔයාලට පේනවා ඇති ඔප්ෂන් 4ක් ඇවිල්ලා තියෙනවා. මේකේ දැන් සිලෙක්ට් වෙලා තියෙන මේ normal කියන ඔප්ෂන් එකේ තමයි තියෙන්නේ. අපි මේක දාන්න ඕන ක්ලිප් කියන එකට. ක්ලිප් කරපු ගමන් ඔයාලට පේනවා ඇති ටං එක මේ ෂේප් එකෙන් ඇතුළට ගියා. මේක අපිට ඕන වෙලාවකට අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හැබැයි මේක මේ ෂේප් එකෙන් එළියේ පේන්නේ නැහැ අපිට මේක. මේ වගේ ඇතුලේ පේන්නේ. right ඊට පස්සේ අපිට ඕන ටීත් දාගන්න. මං ටීත් මේ වගේ ඇඳ ගන්නවා. ට්‍රාන්ස්ෆෝම් පොයින්ට් ටූල් එකෙන් අපිට මේවා පොඩ්ඩක් මේ වගේ හදා ගන්න පුළුවන්. මෙන්න මේ ටූල් එකෙන්. ඊට පස්සේ කර්වේචර් ටූල් එකෙන් මේකේ කෝනර්ස් පොඩ්ඩක් මේ වගේ ෂාප් කරගමු අපි. right අනිත් දේ මේකේ ෆිල් කලර් එක වයිට් වෙන්න ඕන. select shape tool එකට ගිහින් select කරලා white color දාගන්න එක. right මේ තමයි අපේ දෙවෙනි shape එක. මේකත් මං select shape tool එකට select කරලා මේ වගේ select කරලා මේක clip කරනවා. ඔයාලට පේනවාදී
දැන් ටීත් එකත් ඇතුළෙම තියෙන්නේ. අපි අනිත් පැත්තේ ටීත් එකත් දැනගමු උඩ. මේකත් කර්වේචර් ටූල් එකෙන් මම මේ වගේ ෂාප් කරගන්නවා. ට්‍රාන්ස්ෆෝම් පොයින්ට් ටූල් එකෙන් මේ වගේ පොඩ්ඩක් ෂේප් එක අපිට අවශ්‍ය විදිහට හදාගන්න. right මේකත් අපි select shape tool එකෙන් මේ වගේ select කරලා clip කරගන්න ඕන. අපිට පස්සේ මේක මේ වගේ හදාගන්න පුළුවන්. මම දැන් මේ mouth shape එක මේ වගේ close කරනවා. මේක අපිට තියෙන්න ඕන ඔන්න. ඒතකොට initially මේක කට වැහිලා වගේ තියෙන්නේ. මේ teeth ටිකත් ඔයාලට පුළුවන් reposition කරගන්න මේ වගේ. tongue එකත් මම මේ වගේ පොඩ්ඩක් දැන් එයාගේ mouth එක හරි. right දැන් මේක අපි හදලා ඉවරයි. දැන් මේක මම control R ගාලා render කරොත් මේ වගේ තමයි තියෙන්නේ. right දැන් අපි බලමු මේක කොහමද rig කරගන්නේ කියලා. මම මේ mouth rig එක විතරයි කියන්නේ. අද මේ lesson එකෙන් කතා කරන්නේ. මම මේක තව group එකක් ඇතුළට දාගන්නවා අපේ main group එකට. right මේකට කැමති නමක් දෙන්න අපි මෙයාගේ නමව දාමු. මේක මම convert කරනවා bone layer එකට. right bone layer එකක් තියෙන්නේ. මම දැන් මේ වගේ bone එකක් හදා ගන්නවා. මේ වගේ bone එකක් අරගෙන මම මේ bone එකේම කොපියක් copy control C control V press කරලා මේ වගේ කීපයක් ගන්නවා. right අපි මේකේ මේ bone වල strength එක 0 කරලා දාමු මේ bone strength tool එකේ. right මම මෙන්න මේ bone එක ගන්නවා mouth එක open කරන්න. ඒකට අපි දාමු අපිට මේ select bone tool එකෙන් select කරලා මේකට bone එකට කැමති නමක් දෙන්න පුළුවන් මේ වගේ. ඒත් එක්කම මේකේ මම පොඩි දෙයක් කරනවා. මම මෙතනින් අපිට පුළුවන් bone එකේ angle එක කොහොමද වෙන්න ඕන කියලා දෙන්න. මම මේක මට එක පැත්තකට විතරයි කරගෙන්න ඕන. අංශක 90ක් මයිනස් කරගුණා නම් ඇති. ඔයාලට පේනවා ඇති දැන් මේක මේ වගේ පෙන්නනවා. right දැන් තමයි අපේ ඊළඟ වැඩේ තියෙන්නේ. මම යනවා මෙතන action. මෙතන actions නැත්තම් ඔයාලගේ මේ application එකේ ඔයාලට පුළුවන් window ගිහින් actions මෙතනින් ගන්න. right මෙතනින් මම new action එකක් ගන්නවා. right මෙතෙන්ට එන නම ළමයි change කරන්න යන්න එපා. මේක change කරොත් සමහරක් වෙලාවට conflict වෙලා මේක වැඩ කරන්න නැති වෙනවා. මේ එන එකම තියන්න. මම මේක okay කරනවා. මම ඒකලා මම මෙතනදී frame 24ට එනවා. මෙතනින් මම මේ bone එක rotate කරනවා. ඔයාලා shift එක press කරගෙන rotate කරොත් මේක මේ වගේ ගානට අංශක 90කට නවත්ත ගන්න පුළුවන්. දැන් මම මේක නිකන් play කරොත් මතක තියාගන්න අපි මේ main timeline එකේ නෙමෙයි ඉන්නේ මේ action එකට අදාළ mouth open timeline එකේ ඉන්නේ. right දැන් මම මෙතනින් යනවා අපේ mouth layer එකට. මේකේ ගිහින් අපිට තියෙන්නේ මේ mouth එක open කරවන්න. මතක තියාගන්න ඔයාලා ඉන්න ඕන frame 24 කියන position එකේ timeline එකේ. මේ වගේ මේක ඔයාලට කැමති ගානකට මේ වගේ දෙන්න පුළුවන්. මම මේ curvature tool එකෙන් මේ දෙපැත්තත් ස්මූත් කරගන්නවා මේ වගේ.
සාමාන්‍යයෙන් පට මෙච්චර ඇරෙද්දී මෙයාගේ නෝස් එක පොඩ්ඩක් මෙතනින් උඩට යනවා. ඒත් එක්කම බේස් එකේ මේ පාර්ට් එක පොඩ්ඩක් මේ වගේ පල්ලෙහාට එනවා. ඔයාට ඕන නම් මේ කන් දෙකත් පොඩ්ඩක් විතර මේ වගේ හදාගන්න පුළුවන්. right. දැන් mouth open part එක ඉවරයි. mouth open එකේ part එක ඉවරයි. මම මෙතන main timeline එකට යනවා. මෙතන double click කරලා ඔයාලට මේක try out කරලා බලන්න පුළුවන්. යන්න මෙතන මේ bone layer එකට ඒකලා මෙතනින් manipulate tool එක bone manipulate tool එක අරගෙන මේකෙන් බලන්න පුළුවන් මේ. right. හරි. අපි ඊට පස්සේ දෙමු මේ බෝන් එක මම ගන්නවා. ඒකට අපි නමක් දෙමු. අපි මේකෙන් කරමු මවුත් එක මේ ලොකු පොඩි කරන එක. මේ මෙතෙන්ට කැමති නමක් දෙන්න පුළුවන්. මෙතන දෙන නම ඔයාලට තේරෙන නමක් දෙන්න. right. ඊට පස්සේ නම action වලට යනවා. මම මේ නම මෙහෙම දීලා frame 24ට එනවා. ඊට පස්සේ මේ බෝන් එක අපි මේ පැත්තට ගමු. බෝන් එක මේ පැත්තට නමක් දී මට මේ මවුත් එක පොඩි වෙන්න. එතකොට අපිට පුළුවන් මේක පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න. මේ මොකද මේ දැන් මේ ඔක්කොම layers මෙතන තියෙන ඉඳලා වෙන points change වෙන්න පුළුවන්. මේ mouth base එකේ තියෙන points ටික විතරක් ඔයාලා මේ වගේ හදාගන්න. දැන් මෙතනදී කරන්නේ මම මේ mouth එක පොඩි කරනවා මේ වගේ. right. එතකොට මවුත් එක පොඩි වෙන පාර්ට් එක හරි. මම යනවා මේන් ටයිම්ලයින් එකට. බෝන් ඒක සිලෙක්ට් කරලා මේ බෝන් එකම සිලෙක්ට් කරලා මම ආයේ අලුත් ඇක්ෂන් එකක් ගන්නවා. මෙතන 2 කියලා වැටෙනවා එක. ඒක හැමෝම තියලා මේක ඕකේ කරන්න. මම ආයේ ෆ්‍රේම් 24ට එනවා. ඊට පස්සේ මේ බෝන් එක අනිත් පැත්තට මේ වගේ අංශක 90ක් කරගන්න. මතක තියාගන්න මේ හැම එකෙම මම ෆ්‍රේම් 20 මෙතන 24ද කියන එක අදාළ නැහැ. ඔයාලා ගන්න ෆ්‍රේම් එකේ තමයි මේ කරන්ට් පොසිෂන් එක තියෙන ඕන ටයිම්ලයින් එක. කියන්නේ ඔයා ෆ්‍රේම් 12 ගත්තොත් එimhe 12 තමයි හැම වෙලෙම ඉන්නේ. right. ඊට පස්සේ මම මවුත් ලේයර් එකට යනවා. දැන් මේකෙදි මවුත් එක ලොකු වෙනවා මේ වගේ. මේ වගේ ඔයාලට කැමති ගාන මවුත් එක කොච්චරක් ලොකු වෙනවද කියලා ඒ කැරක්ටර් එක අනුව ඔයාලා තීරණය කරන්න ඕන. අපි මේ කැරක්ටර් එකට මේ වගේ ගානක් ගමු. right. එතකොට මේ පාර්ට් එකත් හරි. මම ආයේ මේන් ටයිම්ලයින් එකට යනවා. මේකේ දැන් මේ බෝන්ස් වල මොනවද තියෙන්නේ කියලා අපිට දැන් හොයාගන්න අමාරුයි. ඒකට අපි පොඩි වැඩක් කරමු. දැන් මේ බෝන් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් මෙතන show label කියන එක ගන්න. එතකොට මෙතන අපි දාපු නම වැටෙනවා. මේකෙත් show label. මේකේ අපිට මේ angle එක දෙන්න අමතකුණා. අපි angle එක දෙමු. මෙතන අංශක 90 right. දැන් මේක අපිට try කරලා බලන්න පුළුවන්. දැන් මේ දෙකම අපිට try කරන්න පුළුවන්. දැන් අපි මේ දෙකම කරන්න තියෙන්නේ මෙයා මේකෙන් open වෙනවා. මේකෙන් පොඩි වෙනවා, ලොකු වෙනවා.
දැන් ඔයාලට මේක මෙහෙම කරාම මේ මවුත් එකෙන් ඕන ෂේප් එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට කතා කරද්දී මේ කැරක්ටර් එක කතා කරද්දී ඕන ෂේප්ස් ටික ඔක්කොම හදා ගන්න පුළුවන්. ගොඩක් ෆ්ලෙක්සිබල් මෙහෙම හදාගත්තා. right. අපි මේකට යම් මේකෙන් අපි දාමු මෙයාගේ දත් ටික ඕපන් කරන්න. right මේකත් එතකොට මට එක පැත්තකට විතරයි ඕන වෙන්නේ. -90ක් දෙමු මේක 0 කරමු. මොකද මෙයා දැන්ටමත් ක්ලෝස් කරන්න ඉන්නේ. එතකොට අපිට ක්ලෝස් කරන එකක් හදන්න දෙයක් නැහැ. දැනටමත් ක්ලෝස් තියෙන්නේ ඕපන් එකට විතරයි ඕන අපිට. එතකොට මෙතන එක පැත්තක් විතරක් වැඩ කරා නම් ඇති. right මම දැන් ආයේ මේ බෝන් එක සිලෙක්ට් කරලා ඇක්ෂන් එකක් ක්‍රියේට් කරගන්නවා මේ වගේ. right මේ ඇක්ෂන් එකත් ෆ්‍රේම් 24කින් මම කරන්න ප්ලෑන් කරන් ඉන්නේ. ඒකල්ලා මේ බෝන් එක අපිට මේ වගේ මේ පැත්තට අංශ 90ක් රොටේට් කරගන්න පුළුවන්. ඒකල්ලා මවුත් එකට යන්න. ඊට පස්සේ මෙයාගේ මේ දත් අපි අඳගත්ත ෂේප් දෙක මේ වගේ දෙපැත්තට අදින්න. දැන් මෙතනදී අපිට පේන්නේ නැහැ මොකද මේක මේ ක්ලිප් වෙලානේ තියෙන්නේ. මේ මවුත් ෂේප් එක ඇතුලෙන් තමයි පේන්නේ. right දැන් මේක ප්ලේ කරොත් මේ වගේ තමයි තියෙන්නේ. අපි මේකට මේ ටයිම්ලයින් එකට ගිහින් බලමු දැන්. මම යනවා මෙතන බෝන් ලේ එක සිලෙක්ට් කරගන්නවා. මේකෙත් ලේබල් එක අපි ඇක්ටිව් කරගමු. මම මේකෙන් මවුත් එක ඕපන් කරනවා. දැන් මෙයාගේ මේ දත් වැහිලා තියෙන්නේ. දැන් අපිට දත් මේකෙන් මේ වගේ හදාගන්න. ඔයාලට ඕන නම් මේ මවුත් ඕපන් එකේම දත් ටිකත් ඕපන් කරගන්න හදන්න පුළුවන්. එතකොට ඒක සමහර තැන්වලදී අපිට මේ දත් විතරක් පෙන්වන්න ඕන තැන්වලදී දැන් උදාහරණයක් විදිහට මෙයා නිකන් කියන් ඉන්නවා වගේ ඔය වගේ එකක් පෙන්වන්න අපිට ලේසි මෙහෙම වෙන වෙනම හදාගත්තා. right අපි තව එකක් දාගමු. මේක මවුත් එකම happy and sad කිව්වම මෙයා දැන් normal විදිහට තමයි තියෙන්නේ. එතකොට sad එකකුත් නැහැ මේකේ happy එකකුත් නැතුව වගේ තියෙන shape එකක් තියෙන්නේ. එතකොට අපිට happy එකටයි sad එකටයි දෙකක් ඕන වෙනවා. එහෙනම් මේකේ අපිට මේ බෝන් එකේ angle දෙපැත්තටම යන්න වෙනවා. අංශක 90ක් මේ පැත්තට 90ක් අනිත් පැත්තට. මම මෙතන ලේබල් එක පේන්ට් කියලා දා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඇක්ෂන් එකක් හදන්න. මම මේක මේ පැත්තට කරද්දී මෙයාව හැපි කරමු. විශේෂ දෙයක් නැහැ. මෙන්න මේ දෙපැත්තෙන් අල්ලලා මේ වගේ උඩට කරන්න විතරයි තියෙන්නේ. මතක තියාගන්න හැම වෙලේම ෆ්‍රේම් දැන් මම මෙතන යූස් කරන්නේ ෆ්‍රේම් 24ක්. එතකොට 24 තමයි ඉන්න ඕන. මේ වගේ මම මේන් ටයිම්ලයින් එකට ආය යනවා. බෝන් ලේ එක සිලෙක්ට් කරනවා. මේ බෝන් එකම සිලෙක්ට් වෙලා තියෙන්න ඕන. ඊට පස්සේ මම ආයෙත් ඇක්ෂන් එකක් ගන්නවා. මේ වගේ මම ආයෙ ෆ්‍රේම් 24ට එනවා. මම මේ බෝන් එක රොටේට් කරගන්නවා මේ අනිත් පැත්තට ආයෙ. right එතකොට අනිත් පැත්තට කරද්දී මම ආයෙ යනවා මේ මවුත් ලේ එකට. sad right අපි දැන් මේ ටයිම්ලයින් එකට ගිහින් බලමු අපි කරපු ඒවා මොනවද තියෙන්නේ කියලා. දැන් මේක sorry ඔයාලා මේ බෝන් ලේ එකට යන්න ඕන. mouth open right teeth open sad happy. දැන් ඔයාලට පේනද මේක ගොඩක් ලේසි අපිට මේ කන්ට්‍රෝල් කරගන්න මේ මවුත් එක. මේකේ තව පොඩි දෙයක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේකේ සවුන්ඩ්ස් ගොඩක් මේ බෝන්ස් ටිකෙන් අපිට දැන් හදාගන්න පුළුවන්. හැබැයි ල වගේ සවුන්ඩ් එකක් මේකේ පෙන්න ගන්න බෑ අපිට.
දැන් ඔයාලා කියලා බලන්න ල කියද්දි මේ ටං එක ගිහින් මේ මෙතන මේ උඩ දත් ටිකේ වදිනවා ල රයිට් අන්න ඒ වගේ එකක් අපිට කරගන්න ඕන වුණොත් අපි ඒකටත් මේ වගේ දෙයක් කරමු අපි ගමු මේ බෝන් එකකට මේකට අපි දාමු ඔයාලට කැමති නමක් මෙතනට දාගන්න පුළුවන් මේකත් මට එක පැත්තකට විතරයි වෙන්න ඕන මම මේකට -90 දීලා මේ වගේ හදාගන්න ඊට පස්සේ අපිට පුළුවන් ඇක්ෂන් එකට ගිහින් ෆ්‍රේම් 24 දී මේ බෝන් එක අංශක 90ක් වගේ කරගෙන්න ඕන ඊට පස්සේ මේකේ මේක ටිකක් zoom කරගන්න බලන්න මේ ටං එක මේ උඩ පොයින්ට් එක මේ වගේ ටිකක් උඩට ගේන්න ඊට පස්සේ කර්වේචර් ටූල් එක මේක පොඩ්ඩක් ෂේප් එක මේ උලක් වගේ පොඩ්ඩක් හදාගන්න ට්‍රාන්ස්ෆෝම් පොයින්ට් ටූල් එක මේ දෙපැත්ත පොඩ්ඩක් තව ලං කරගන්න right අපි දැන් මේන් ටයිම් ලයින් එකට යන් මම මේකේ ෆ්‍රේම් 12ට ආවා බෝන් ලේයර් එක සිලෙක්ට් කරගත්තා මැනිපියුලේට් ටූල් එකෙන් ඔයාලට පුළුවන් දැන් මේක කැමති විදියට දැන් අපිට මේ ල සවුන්ඩ් එකත් මෙතන පෙන්වන්න පුළුවන් දැන් මෙතනින් ඔයාලට ඕන සවුන්ඩ් එකක් නේ වගේ ඕ බය වුණාම ඒ වගේ කැමති සවුන්ඩ් එකකට මේ මවුත් එක අපිට ෂේප් කරගන්න පුළුවන් එහෙනම් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට මොනවද තේරුම් ගන්න ඇති කියලා ඔයාලගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් හමු වෙමු ඔයාලට සුබ දවසක්